Welcome to EPL channel. Payoneer के annual fee ගොඩක් කට්ටියට ඇවිල්ලා තිබ්බා notification ගොඩක් කට්ටිය කියන්නේ හැමෝටම ඇවිල්ලා තිනවා notification එක. ඉතින් මේ notification එකේදී මොනවද කියලා තියෙන්නේ මොකද්ද වෙන්නේ ගොඩක් කට්ටිය අහලා තිබ්බ මේක unfair කියලා තිබ්බා කොහොමද කියලා. ඉතින් මම මේක පෙන්නලා මේ සම්බන්ධව මගේ group එකේ EPL group එකේ එක සහෝදරයෙක් දාලා තිබ්බ කමෙන්ට් එකක්. මම මේ කමෙන්ට් එක කියවන්නම් මේ දෙක කියවනට වඩා මම හිතන්නේ මේ කමෙන්ට් එකේ අවශ්‍ය කරන ඉන්ෆෝමේෂන් ඔක්කොම තියෙනවා. බොහොම ස්තුතියි චූලංග ඒ දිසානායක දාලා තිබ්බේ මම කියවන්නම් කලින් ඕක තිබ්බ අවුරුද්දක් ඇතුළත එන පේමන්ට් එකක්වත් ආවේ නැත්තම් ඒ කියන්නේ මේ ෆී එක තිබ්බේ කලින් මේ වගේ පේමන්ට් එකක් ආවේ නැත්තම් තමයි මේක අඩු කරන්නේ account එක පාවිච්චි කරලා නැත්තම් $29.95 ෆී එකක් විදිහට කපන්න තමයි ඒක කලින් තිබ්බේ දැන් එයාලා මේ නීති අලුත් කරනවා ලබන මාසේ 18 ඒ කියන්නේ මැයි 18 ඉඳගෙන වෙනිදා ඉඳන් අවුරුද්දක් ඇතුළත $2000කට හෝ ඊට සමාන වටිනාකමින් ට්‍රාන්සැක්ෂන් වෙලා නැත්තම් ඒ ෆී එක කපන්න. කලින් තිබ්බේ මුකුත්ම කරලා නැත්තම් තියෙනවා නම් කැපෙන්න. දැන් මේකේ ට්‍රාන්සැක්ෂන් ෆී එකක් විදියට මේගොල්ලෝ දානවා ෆී එකක් විදියට දානවා $2000ක් වෙනකම් කරලා නැත්තම් කපලා දාන්න. ඉතින් මේකේ තියෙන්නේ ඔයා මුකුත් නොකර account එක තියාගෙන නිකන් කැපෙනවට වඩා මොනවා හරි earn කරන්න. මේක ඕපන් කරේ ඇයි කියන එක බලන්න. මොකටද නිකන් තියනවට වඩා ඉතින් ඒකේ 2000ක් කියන එකට රීච් කරනවා නම් ඔයාට පුළුවන් වෙයි එතකොට මේකෙන් මේකේ මේ ඩොලර් ගාණක් නොකැපී තියාගන්න. මේකේ තියෙනවා ඉඳලා මේ අවුරුදු වෙනකන් නැත්තම් වී කවනවා. ඒකට එකඟ නැත්තම් මේක තමයි හොඳම පොයින්ට් එක මෙන්ෂන් කරලා තියෙන මෙයා මෙන්ෂන් කරපු එක නෙමෙයි මේකේ තියෙන එකේදී මෙයා හොඳට ඒක කියලා තියෙනවා. හරිද? ඒකට එකඟ නැත්තම් ඕන වෙලාවක account එක අයින් කරන්න පුළුවන් කියලා තමයි කියලා තියෙන්නේ. ඒකට එකඟ නොවෙනව නම් කියලා please remember if at any time you do not wish to continue using Payoneer you can close your account for free by contacting us. right මේකේ ඉන්න හේතු මොකක්ද කියලා කෙනෙක්ට හිතනවා නම් හේතු තියෙනවා අපේ තියෙනවා ගොඩක් Payoneer accounts අපේ නෙමෙයි මුළු ලෝකෙම ඕපන් කරනවා use කරන්නේ නැහැ. නැත්නම් ඕපන් කරනවා කිසිම දෙයක් වෙන්නේ නැහැ. අපි එක්සැම්පල් එකකට හිතමු eBay කියලා eBay එකට fake account එකක් හදා ගන්නවා නැත්නම් එයාගේ account එක හදන eBay එක suspend වුණාට පස්සේ ඒක use නොකර ඉන්නවා. ඉතින් ඒ වගේ accounts bulk pitting ඇති. ඉතින් ඒවට ඒගොල්ලෝ මම කියන්නේ මේ ලංකාව විතර pinpoint වෙනවා කියලා. මුළු ලෝකෙම ඇති. ඉතින් ඒකෙදි ගත්ත decision එකක් තමයි right. අපි service charge එකක් මේකට ගන්නවා. හැම එකටම service charge එකක් තියෙනවා හැම දෙයකටම. ඉතින් rules and regulation වෙනස් වෙනවා. ඒ හැමදේම තියෙනවා. ඉතින් මේකට ඉතින් ඇත්තටම eBay එකේදී අපි දැන් eBay පැත්තට කතා කරනකොට eBay පැත්තට කතා කරද්දී $2000ක් earn කරන්න බෑ නම් අවුරුද්දකට eBay කරන්නත් එපා. right එතකොට වෙන ඉන්කම් එකක් කියනවා වෙන ඉන්කම් එකේදී $2000ක් අවුරුද්දට යූස් කරන්න බැයි නම් මේ එන්නේ නැත්නම් ඉතින් ඒවා හිතන්න ඩොලර් කෙනෙක් 150ක් වගේ හිතමු අපි කියන $200ක් මාසෙට ටාගට් එකක් තියාගන්න කියලා. ඉතින් ඒ වගේ ඉතින් මේකෙදි ඒගොල්ලෝ පුෂ් කරන්නේ right අපේ සර්විසස් තියෙනවා මේකට සර්විස් දෙලා ඕගොල්ලෝ මේක ගන්න. ඕගොල්ලෝ මේකෙන් අරගෙන යන එකට ඒගොල්ලෝ දාලා තියෙනවා right පොඩි මේකක්. පා ලෙවල් එකක්. මෙන්න මේක රීච් කරන්න කියලා. ඉතින් එතනදී ඒගොල්ලෝ මිනිමම් ෆී එකක් විදිහට $29.95 කපා ගන්නවා. ඉතින් කවුරු හරි හිතනවා right මට මේක රීච් කරගන්න බැරි වෙයි කියලා. මං කියන්නේ ඒ කියන්නේ කෙනෙක්ට right 2995 කියන එක මුලින්ම ඒක සේව් කරලා ඉන්න. ඔයාට ඒක රීච් කරගන්න අමාරු නා. ඒ කියන්නේ ඔයා දෙන සර්විසස් තියෙනවා right. ඔයාට හිතනවා ඩොලර් 1000ක් විතර වාට අවුරුද්දකට එනවා කියලා හිතනවා නම් already 2995 කියන එක ඔයා already ඒක සේව් කරලා තියාගන්න right මේ කැපෙනවා කියන එක. ඉතින් ඒ විදිහට තමයි ඉදිරියට යන්න වෙන අපේ rules and regulation revoke කරන්න බෑ bend කරන්න බෑ ගන්න decision ගන්නේ වෙන series of events බලලා මොකද කොහොමද කියලා ඉතින් අපිට ඒකත් එක්ක තමයි යා යුතු වෙන්නේ ඉතින් තියෙන option එක තියෙන opportunities එක grow up වෙන්න grow වෙන්න ඉතින් ඒකෙදි තම commitment එකක් දීලා මේව කරනවා නම් මම හිතන්නේ මේ කියන පා levels එහෙම reach කරගන්න හැකියාව ලැබෙයි මොකද නැත්නම් අපි නිකන් use කරන නිකන් තියෙන accounts bulk පිටින් නැත්නම් කොට ගහයි use වෙන්නේ නැතුව right නැවත සුතු කරනවා චූලංග දිසානායක සහෝදරයට මේෂන් කරලා තිබේ මම explain කරනවට වඩා ඒ ගොඩක් හොඳට කියලා දීලා දෙන නිසා මම ඒක තෝරගත්තේ right good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ ඉපල් hub එක subscribe කරන්න යක්ෂ group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුවත් දිරින අපිට chance and all the very best bring more to Sri Lanka happy selling